අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Premiere Pro ප්‍රොජෙක්ට් එකක් කොහොමද new ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න කියලා. හරි එහෙනම් අපි පටන් ගමු. අපි new ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්නකොට මෙන්න මේ වගේ පොඩි ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් මේක ගැන තමයි අද වීඩියෝ එකකට කතා කරන්නේ. වීඩියෝ එක මොකද එක වීඩියෝ එකක් මම ගොඩක් දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරි. පළවෙනිට ඔයාලට මෙතන දෙන්න ඕන නම. ප්‍රොජෙක්ට් එකේ නමට ඔයා යූස් කරන ඔයා කරන්න හදන දේ අපි හිතමු ඔයා YouTube වීඩියෝ එකක් නම් කරන්නේ ඔයාලා එකට දෙන YouTube වීඩියෝ එකේ නම. ඒ වගේ ඉතින් මම මෙතන දෙනවා ටියුටෝරියල් කියලා. ඉතින් ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඒක එච්චර වැදගත් දෙයක් නෙවෙයි. ඊට පස්සේ මේක ලොකේෂන් එක. ලොකේෂන් එක අහන්නේ يعني මේක සේව් කරන මේ ප්‍රොජෙක්ට් ෆයිල් එක සේව් කරන ලොකේෂන් එක තමයි අහන්නේ. ඉතින් මේක අර එක්ස්පෝර්ට් කරන ලොකේෂන් එක නෙමෙයි. ඉතින් මම මේක කැමති තැනකට දාගන්න පුළුවන් එක්කෝ ඩෙස්ක්ටොප් එකට උනත්. දැන් මම මේක මෙතනම තියාගන්නවා ඩිෆෝල්ට් තැන. ඔයාලට කැමති නම් ඩෙස්ක්ටොප් එකට දාගන්න පුළුවන්. එහෙම ඊට පස්සේ අපිට තියෙනවා මෙතන settings වගේක්. render කියන එක මෙන්න මෙතන ආකේ තියෙන්නේ මෙන්න මේ software නම් මේක ක්ලික් කරාම මේ තව එකක් එනවා නම් අපි හිතමු OpenCL නැත්නම් මෙතන වෙන්න පුළුවන් NVIDIA graphics කියලා එහෙම නැත්නම් AMD ඒක දාගන්න. එහෙම දාගත්තොත් ඔය හොඳයි. දැන් Premiere Pro එකට ඔය ගන්න ගොඩක් යූස් කරන process එක. ඉතින් software වල දැම්මොත් සෙලින්ම process එකකින්ම තමයි මේකට power එක ගන්නෙ. දැන් මේක දාලා තිබ්බොත් අපි OpenCL එකෙන් ගන්නවා. නැත්තම් ඔයා graphic card එකෙන් NVIDIA දාලා තිබ්බොත් ඒකෙන් එහෙම ගන්නවා. එතකොට ඔයාගේ වැඩ ටික ස්පීඩ් එකකින් කරගන්න පුළුවන්. lag වෙන්නේ නැතුව කරගන්න පුළුවන්. මේක නම් අපිට දැන් වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට ඕකේ කරගන්න තමයි තියෙන්නේ. මේ වීඩියෝ එකෙන් මොකක් හරි ඉගෙන ගත්තා නම් දැන්ම subscribe කරලා වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට සමු කරනවා. සුබ දවසක්. ජය වේවා.